මම හැදුවා අලුත් money management plan එකක් binary options වලට. ඉතින් මට හිතුණා ඒක හොඳද කියලා ටෙස්ට් කරලා බලන්න. මේ plan එකේ විදිහට අපි trade කරන්නේ trading account එකේ පටන් ගන්න balance එකෙන් 103ක daily profit එකක් ගන්න. මේකේ විදිහට දවසකට ගන්න පුළුවන් උපරිම trades ගණන 9යි. එක දිගට trades දෙකක් loss වුණොත් එතනින් එහාට trade කරන්නේ නැහැ. එතකොට මම කරන්නේ trades loss වෙන්න හේතු මොනවද කියලා පොඩි පසුවිපරුමක් කරලා ආයෙමත් ඒ වැරද්ද නොවෙන්න වග බලා ගන්න එක. දවසකට trade කරන්න පටන් ගත්ත balance එකෙන් 10%ක ලාභයක් හෙව්වොත් එතනින් trading නවත්තනවා. පටන් ගත්ත balance එකෙන් 5%ක හෝ ඊට වැඩි loss එකකට ගියොත් trading එදා දවසට ආයේ නැහැ. මේ ටික තමයි මූලික නීති ටික. දැනට මගේ account එකේ තියෙනවා $58.73ක්. මේ ප්‍රමාණයෙන් පටන් අරගෙන අලුත් money management plan එකට වැඩ කරලා මාසේ අන්තිමේට මේ ගාන කොච්චර වැඩි කරගන්න පුළුවන්ද කියලා අපි බලමු. trading වලට මම පාවිච්චි කරන්නේ Binomo කියන platform එක. මේක හරි හොඳ platform එකක්. ඉතින් මගේ money management plan එකට අනුව දැන් trade කීපයක් අරගෙන කොයිතරම් දුරට මට සාර්ථක වෙන්න පුළුවන්ද කියලා බලමු. plan එකේ විදිහට මගේ account එකේ තියෙන balance එකත් එක්ක මට මුලින්ම ගන්න තියෙන $5ක trade එකක්. අපි දැන් මේක අරගෙන බලමු. මේ වෙලාවේ අපිට market එකේ දකින්න තියෙන්නේ down trend එකක්. ඉතින් ඒ නිසා ගොඩක් වෙලාවට අපිට වාසිදායක වෙන්නේ low option එකක් ගන්න එක. එතකොට අපිට පුළුවන් මාකට් එකේ තියෙන natural force එකෙන් හොඳ වාසියක් ගන්න. මේ වෙලාවේ අපිට trade එකක් ගන්න හොඳ පසුබිමක් හැදිලා තියෙනවා කියලා පේනවා. දැන් මෙතන තියෙන ලොකු කොළ පාට candle එක retracement candle එකක්. ඊට පස්සේ ඊළඟට හැදිච්ච red candle එකේ යට wick එකෙන් මට පේනවා buyers-ලා ලොකු උත්සාහයක් අරගෙන තියෙනවා මාකට් එක උඩට ගෙනියන්න. ඒත් sellers-ලා තමයි මෙතනදී win කරලා තියෙන්නේ. ඒ නිසා buyers-ලාට බෑ කොළ පාට candle එකක් කොහොමටවත් මෙතනදී හදන්න. ඒ නිසා මම low option එකකට ගියා. දැන් බලමු ඒ trade එක මට win කරන්න පුළුවන් වුණාද කියලා. ඔව් මම හිතපු විදිහටම මාකට් එක හැසිරුණා. මම මේ ට්‍රේඩ් එක වින් කරා. ප්ලෑන් එකේ විදිහට ඊළඟට මට ගන්න තියෙන්නේ $6ක ට්‍රේඩ් එකක්. අපි තවමත් ඉන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක නිසා low option එකක් ගන්න එක තමයි මට ගොඩක්ම වාසිදායක වෙන්නේ. දැන් අපි මාකට් එක දිහා ටිකක් හොඳින් බලමු. මාකට් එකේ බයස්ලා ගොඩක් වීක් වෙලා සෙලර්ස්ලා මාකට් එකට එන්ටර් වෙන්න මොහොතක ට්‍රේඩ් එකක් ගන්න එක තමයි අපි කරන්න ඕනේ. ඒකට හේතුව තමයි අපි ඉන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක නිසා අපිට මාකට් එකේ තියෙන natural force එකෙන් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් නිසා. මේ ලෙවල් එකේදී කලින් ලොකු කොළපාට කැන්ඩල් එකක් හැදිලා තියෙනවා. ඒ කියන්නේ බයස්ලා බොහොම ස්ට්‍රෝං විදිහට මාකට් එක උඩට ගෙනියලා තියෙනවා. ඒ වුණත් මේ වෙලාවේදී ආපහු කොළපාට කැන්ඩල් එකක් හැදෙනවා වෙනුවට රතු පාට කැන්ඩල් එකක් තමයි හැදිලා තියෙන්නේ. ඒ කියන්නේ මාකට් එකේ බයස්ලාට පුළුවන් කමක් නැති වුණා මාකට් එක උඩට ගෙනියන්න. ඒ නිසා සෙලර්ස්ලාගේ එන්ටර් වීමක් තමයි මෙතන මාකට් එකේ දකින්න තියෙන්නේ. ඒ වගේම බයස්ලාගේ හරිම එන්ට්‍රි ලෙවල් එක තියෙන්නේ මේ පහළ පෙන්නලා තියෙන කොළ පාට ඉරෙන් පෙන්눔 කරලා තියෙන ප්‍රදේශයේ. එහෙමත් නැත්නම් ඒ ට්‍රෙන්ඩ් ලයින් එකේ. දැන් මේ හැදිලා තියෙන කොළ පාට කැන්ඩල් එක රීට්‍රේස්මන්ට් කැන්ඩල් එකක්. එතකොට මාකට් එක බයස්ලා උඩට මේ විදිහට අරගෙන ගිහිල්ලා යම්කිසි තැනකදී බයස්ලා වීක් වෙනවා. බයස්ලා වීක් වුණ ගමන් නැවතත් සෙලර්ස්ලා මාකට් එක පහළට කන්ටිනියු කරන්න උත්සාහයක් ගන්නවා.
අන්න ඒ අවස්ථාවේ තමයි අපිට ට්‍රේඩ් එකක් ගන්න සුදුසුම වෙන්නේ. අපි අන්න ඒ වගේ වෙලාවක් එනකන් ටිකක් ඉවසගෙන බලන්ගමු. මේ රතු පාට කැන්ඩල් එක අන්තිමේට මට low option trade එකක් place කරන්න අවස්ථාව තිබුණා. නමුත් ඊට කලින් strong කොළ පාට කැන්ඩල් එකක් තියෙන නිසා ඒ buyers level එකෙන් තවත් කොළ පාට කැන්ඩල් එකක් හැදෙන්න සමහර විට අවස්ථාව තිබුණා. ඉතින් ඒ වගේ රිස්ක් එකක් මගහරව ගන්න අවශ්‍ය නිසා මම මේ රතු පාට කැන්ඩල් එක අවසානයේ trade එකක් place කරේ නැහැ. අපි කොළ පාට කැන්ඩල් එකක් හැදෙයි කියලා බලාපොරොත්තු වුණාට එතන කොළ පාට කැන්ඩල් එකක් හැදුනේ නැහැ. ඒ වෙනුවට රතු පාට කැන්ඩල් එකක් තමයි හැදුනේ. ඒ කියන්නේ ඒ level එකේ buyers ලගේ interest එකක් නැහැ මාකට් එක උඩට අරගෙන යන්න. ඉතින් අන්න ඒ නිසා ඒ කරුණ මත පදනම් වෙලා අපි ඊළඟට place කරනවා low option එකක් පහළට. මොකද ඊළඟ buyers level එක තියෙන්නේ පහලින් පෙන්නලා තියෙන කොළ පාට support line එකේ. එහෙම නැත්නම් trend line එකේ තමයි ඊළඟට buyers ලගේ level එක, buyers ලගේ entry point එක වෙන්නේ ඒ කොළ පාට support line එක. ඉතින් ඒ නිසා අපිට පුළුවන් කිසිම බයක් නැතුව මෙතනින් low option එකක් place කරන්න. ඉතින් අපි දැන් trade එක place කරපු තැනයි ඒ කොළ පාට trend line එකයි අතර තියෙනවා ලොකු gap එකක්. එතකොට ඒ gap එක cover කරන්න market එකට සාමාන්‍යයෙන් sellers ලා enter වීමේ සම්භාවිතාවය වැඩි. ඉතින් ඒ theory එක පදනම් කරගෙන තමයි මෙතනදී මම lower option එකක් place කරේ. ඉතින් අපි දැන් බලමු මේ trade එක මට win කරලා මගේ plan එකට යන්න පුළුවන්ද කියලා. පටන් ගත්ත balance එකට වඩා $9ක ප්‍රමාණයක් profit කරා. ඒ කියන්නේ 115කට වඩා වැඩි ලාභයක්. plan එකේ විදිහට අද දවස සාර්ථක නිසා ආයෙ මම trades ගන්නෙ නැහැ. හෙටත් අපි බලමු මගේ plan එකේ විදිහට හොඳ profit එකක් හොයාගන්න මට පුළුවන් වෙයිද කියලා. ඉතින් හෙටත් මේ විදිහට තව වීඩියෝ එකකින් හම්බෙමු.